ආයිබෝවන් ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ ඇප්ලිකේෂන් එකක් ඒ ඇප්ලිකේෂන් එක මොනවාට කියලා බලුණා ඩැමේජ් තියෙන මොබයිල් වලට යූස් කරන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එකක් ඒ වගේම සුපිරිම ට්‍රික් එකක් කියලා කියන්න පුළුවන් ඉතින් යූස් කරලා බලන්න ඉතින් ඔයාලගේ මොබයිල් එහෙම ඩැමේජ් වෙලා තියෙනවා නම් ඉතින් මේ ඔප්ෂන් ඒ කියන්නේ මේ ඇප්ලිකේෂන් එක යූස් කරන්න පුළුවන් ඉතින් ඒ ඩැමේජ් වෙලා තියෙන මොබයිල් කොහොමද කියලා කිව්වනම් සාමාන්‍ය මම දැන් මේ මොබයිල් එක මම පෙන්න ගන්නම් මේක ඔයාලන්ට බලනවා පල්ලෙහි මේ හරියේ ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ ඔයාලන්ට ඇවිල්ලා මේ කියන්නේ මේ උඩ ඒ හරිය ඔයාලන්ට බලා ගන්න පුළුවන් බටන් එකට පල්ලෙහා ඩැමේජ් තියෙනවා අනිත් එක මේක ඇවිල්ලා මේ ඔප්ෂන් බටන් ඒ වගේ මේ බෑක් බටන් මේ දෙකම ඇවිල්ලා වැඩ කරන්න හැම් අනිත් එක ඔයාලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන් මේ ස්ක්‍රීන් එකේ මේ හරිය ඩැමේජ් තියෙනවා අනිත් එක තව දෙයක් ඇවිල්ලා මේ මොබයිල් එකේ බලවන ලොකුම ඩැමේජ් එකක් තියෙනවා මම ඒක දැන් පෙන්නන්නම් ඔයාලන්ට දැන් මේ මොබයිල් එකේ ඔයාලන්ට බලවන මෙන්න මේ තියෙන්නේ මේක තමයි ඩැමේජ් එක හරිද ඉතින් මේ වගේ මොබයිල් එකක් ඩැමේජ් එක තියෙනකොට කවුරුත් යූස් කරන්න කැමති නෑ ඒත් ඒ වගේ මොබයිල් එකක් යූස් කරන්න ඕන කියලා සමහර කට්ටිය හිතනවා ඒකවත් ඒ කට්ටිය ළඟ සල්ලි නෑ වෙන මොබයිල් එකක් ගන්න ඉතින් ඒ වෙලාවේ ඉතින් ඔයාලන් කරන්න තියෙන ඔයාලගේ මොබයිල් එක කොයි විදියට තියෙනවද ඒක ඔයාලන් සෙටිස් කරලා ඒ කියන්නේ ඒක හරි ගස්සලා ඔයාලන් යූස් කරනවා වගේ දැන් බලා ගන්න පුළුවන් දැන් මේක මම ඔයාලට පෙන්නන විදිය ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන් හරි දැන් මේකට තමයි දැන් දැක්කද ඔයාලට ඇවිල්ලා මේ දැන් ස්ක්‍රීන් එක ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒක මේව කරපුවට පස්සේ ස්ක්‍රීන් එකේ නිකන් අමතර එක මේවා මේ හරිය වැඩ කරනවා ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන් ඉතින් මම ඒකට ඇවිල්ලා පොඩි මේ ෆෝන් එක මම ලොක් එකක් දාලා මම ඕපන් කරනවා. ඉතින් මට මේ වගේ ප්‍රශ්නයක් එනකොට මම මේ විදිහට තමයි මේක කරන්නේ. ඉතින් ඔයාලගේ මොබයිල් උත් මෙන්න මේ විදිහට තියෙනවනම් යූස් කරන්න. ඉතින් ඔයාලන්ට ඇවිල්ලා දැන් ඒ කියන්නේ මම පෙන්වන්න යන්නේ මේ බෑක් බටන් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක ගැන තමයි මම අද පෙන්වන්න යන්නේ. හරි මේ වීඩියෝ එක බලන්න ඉස්සෙල්ලා අපේ YouTube channel එක ඔයාලා අලුතෙන් බලන වෙනවා subscribe කරගන්න. ඒ වගේම bell button එකකේ ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන අලුත් videos එම ඔයාලන්ට notification එයි. මේ application එකේ link එක බලනවා video එක පල්ලෙහා description දෙන්න ඒකෙන් කියලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ video බලනවා like එක කරන්න share එක කරන්න. අනිවාර්යයෙන්ම ඒවල මේ video එක ඔයාලෙන් සම්පූර්ණ බලන්න. ඔයාලගේ mobile එක ඇවිල්ලා damage කිසිම දෙයක් නැත්නම් ඔයාලගේ යාළු කට්ටිය ඔයාලන අඳුරන කට්ටිය mobile හැම මේ වගේ damage එකක් තිබුණොත් මේ application එක use කරන්න පුළුවන්. ඉතින් ඒ කට්ටියට මේ video link එක share කරන්න. අපේ Facebook page එක like කරලා නැත්නම් like කරගන්න. මේ application එකේ link එක බලවන video උඩින් දෙන්නම් ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට video උඩින් දෙයි download කරගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ video බලනවා නම් like එක කරන්න share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. හරි දැන් මේක ඇවිල්ලා back button එක මට click කරන්න බෑ. ඒක නිසා මම ඇවිල්ලා home button එක click කරනවා. ඒ කියන්නේ back button එක මට වැඩ කරන්නේ නැහැ. හරි දැන් මේකට application එකක් තියෙනවා. ඒ application එක ගැන තමයි බලන්න යන්නේ. දැන් දැක්කනම් මේ back button ටික වැඩ කරන්නේ නැති නිසා මම ඇප්ලිකේෂන් එක සෙට් කරලා තියෙන ස්ක්‍රීන් එකෙන්ම ඔයාලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. මම දැන් පල්ලහින උඩට කරුවා ඒ බටන් එක ටික ආවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම සෙට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ෆෝන් එකේ ඩැමේජ් තියෙන එක මම සෙට් කරලා තියෙන්නේ. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරා ගන්නවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරපුවට පස්සේ ඔයාලගේ කියන සාමාන්‍ය මේ ඇප්ලිකේෂන් වල ගොඩක්ම සෙටින්ග්ස් එහෙම නැහැ ඔයාලන්ට කරන්න. මේකේ සාමාන්‍ය මේ විදිහට ඇඩ් එකක් එනවා. ඇඩ් එක ඉවරනකන් ඉඳලා ක්ලෝස් කරන්න. ක්ලෝස් කරුවා පස්සේ මේ උඩ හරිය එනබල් කියලා දෙන ඒක ක්ලික් කරා ගන්න. ඊට පස්සේ ඔයාලන්ට ඇවිල්ලා බටන් එක ඇවිල්ලා මේ හරිය රයිට් සයිඩ් එකේ තමයි දෙන්නේ. ඒකත් පොඩියට වගේ දෙන්නේ. ඒක ඔයාලන් පල්ලෙහාට සෙන්ටර් අර මේ කියන්නේ මේ සයිස් එහෙම කලර්ස් එහෙම තියෙනවා. ඒ වගේම සයිඩ්ස් ඔයාලන්ට ඇවිල්ලා සෙන්ටර් ඒ වගේ මොකද වුණ කියලා බටන් ඔක්කොම තියෙන. ඒ ඔක්කොම සෙට් කරා ගන්න ඕන. මේක ඉතින් ලොකුවට මේ ඇප්ලිකේෂන් ලොකුවට කිසිම වැඩක් නැහැ. ඉතින් ඔයාලන්ට ඇවිල්ලා සාමාන්‍ය මේක ඇවිල්ලා කරා ගන්න පුළුවන්. ඉතින් ඔයාලන්ට මේ රයිට් සයිඩ් එකේ දෙන එක ඔයාලන්ට පල්ලෙහාට අරන් ඒකත් බටන් ටිකම ඇවිල්ලා පොඩියට දෙන්නේ. ඒක ලොකු කරා ගන්න. එච්චරයි. ඉතින් මේ වගේ මොබයිල් එකක් ඔයාලගේ මොබයිල් එක ඩැමේජ් එක තියෙනවා ඔයාලන්ට අලුත් මොබයිල් එකක් ගන්න විදියක් නැහැ කියලා හිතන කට්ටියට ඉතින් මේ වගේ ඇප්ලිකේෂන් එකක් ගොඩක්ම වැදගත් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකට උදාහරණයක් මම දැන් මේ මොබයිල් එක පෙන්නුවා ඔයාලන්ට දැන් මෙතන පල්ලෙහා ඒ වගේම උඩ ඉතින් මේ වගේ මෙන්න මේ හරිය ඩැමේජ් තියෙන එක ආයෙ පාරක් මම පෙන්නන්න. ඉතින් ඔයාලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහේ තියෙන මොබයිල් එකක් කවුරු සාමාන්‍ය ඇවිල්ලා යූස් කරන්නේ නැහැ. ඉතින් ඒක ඇවිල්ලා මම යූස් කරනවා. දැන් ඒක මම ආයෙ පාරක් මේව කරපුවාම මෙන්න මේ විදිහට ඔයාලන්ට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. එක එක ඔප්ෂන් ඇවිල්ලා ඕපන් වෙනවා. ඉතින් එක එක මේ ভাইබ්‍රේට් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ෆෝන් එකක් මම තාම යූස් කරනවා නම් ඉතින් ඒකට හේතුව ඇවිල්ලා ඉතින් මේ වගේ ඇප්ලිකේෂන් වල තියෙනකොට ඒ කියන්නේ සාමාන්‍ය බෑක් බටන් වැඩ කරන නැත්නම් බෑක් බටන් ඒ වගේම ස්ක්‍රීන් වැඩ කරන නැත්නම් ඒ වලට ඉතින් සමහර ඇප්ලිකේෂන් Play Store වල තියෙනවා. ඉතින් මේ වගේ ඇප්ලිකේෂන් ඔයාලන් ඇවිල්ලා ඩවුන්ලෝඩ් කරලා යූස් කරනවා නම් ඉතින් ඔයාලන්ගේ මේ වගේ තියෙන ඒ කියන්නේ
සාමාන්‍ය පාවිච්චි කරන්න බැරි ඇප්ලිකේෂන් උත් ඔයාලන් මොබයිල් උත් ඔයාලන්ට ඇවිල්ලා පාවිච්චි කරා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඇවිල්ලා අනිවාර්යයෙන්ම ඇවිල්ලා ඔයාලන්ට ඇවිල්ලා ගොඩක්ම ඉතින් වැදගත් වීඩියෝ එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ මොබයිල් කැඩිච්ච කට්ටියට ඇවිල්ලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වීඩියෝ එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලන්ට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම කැඩිච්ච මේ වගේ මොබයිල් එහෙම යූස් කරනවා නම් මේ වීඩියෝ එක ෂෙයාර් කරන්න. ඒ කට්ටිය බලලා ඊට පස්සේ එයාලගේ මොබයිල් එක කොහොමද යූස් කරන්න කියලා එයාලන්ට දැනගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට එයාලන් යූස් කරයි. හරි යාළුවනේ, ආය අලුත් වීඩියෝ එකක ඇවිල්ලා ඔයාලන් හම්බ වෙනවා.